ඉතින් ඔන්න අදත් SL Sandaru tech YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ මං අද ගෙනල්ලා තියෙන්නේ ඔයාලට මුදල් හොයාගන්න පුළුවන් සුපිරි ඇප් එකක්. ඉතින් ඔයාලට මේක කරනවා නම් ඔයාලට අවශ්‍ය වෙන්නේ ඔයාගේ අතේ තියෙන ස්මාර්ට් ෆෝන් එක විතරමයි. ඉතින් වෙන කිසිම ඩිවයිස් එකක් ඕනේ නෑ. ඔයාගේ අතේ තියෙන ස්මාර්ට් ෆෝන් එකෙන් මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් මං කියලා දෙන්නම් කොහොමද මේක කරගන්නේ කියලා. ඉතින් ඊට කලින් කියනවා ඔයාට මේක කරගන්න නම් අනිවාර්යෙන් ඔයාට Binance account එකක් තියෙන්න ඕන. ඉතින් ඔයා මං හිතනවා මේක බලන වැඩි පිරිසකට Binance account ඇති කියලා. ඉතින් නැත්නම් ඔයාට පුළුවන් පල්ලෙහා description එක වගේම first comment එකේ දාලා ඇති link එක ඔයාලා එතනින් ගිහින් Binance account එකක් හදාගන්න. ඉතින් ඔයාලට 10%ක ට්‍රේඩින් ෆී වවුචර් එකක් හම්බ වෙනවා. ඉතින් ඒ නිසා Binance account එකක් නැති කට්ටිය ඔයාලට පුළුවන් Binance account එකක් එතනින් හදාගන්න. ඉතින් Binance account එකක් හදාගෙන ඔයාලට ක්‍රිප්ටෝ කරන්සි උපයන්න පුළුවන්. ඉතින් මං මගේ channel එක හරහා බොහෝ දුරට ගේනවා ක්‍රිප්ටෝ කරන්සි හොයන්න පුළුවන් ඇප්. ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ ඒ වගේ ඇප් එකක්. ඉතින් මං අද කියලා දෙන්නම් කොහොමද මේ ඇප් එකෙන් සාර්ථකව ඔයා මුදල් earn කරගන්නේ සහ ඒ හොයන මුදල් ඔයාලගේ Binance account එකටම ගන්න කියලා. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕන මෙන්න මේ M Crypto කියන ඇප් එක දාගන්න. ඉතින් මෙහෙම දෙයක් තියෙනවා. ඔයාලට මේ ඇප් එක දාගත්ත ගමන් withdraw එකට යන්න පුළුවන් chance එකක් තියෙනවා. ඉතින් ඒ chance එක ඔයාලා ගන්න නම් මගේ රෙෆරල් ලින්ක් එක ඇති. ඒ රෙෆරල් ලින්ක් එකෙන් ඩවුන්ලෝඩ් කරාම ඔයාලට හම්බ වෙනවා යම්කිසි කොයින් ප්‍රමාණයක්. ඉතින් ඔයාලට පුළුවන් ඒ කොයින් රීඩීම් කරගන්න. එහෙම නැත්නම් විත්ඩ්‍රෝ කරන්න. ඉතින් මං ඒ ටික ඉස්සරහට කියලා දෙන්නම් කොහොමද ඇකවුන්ට් එකක් හදන්නේ කියලා ඉස්සෙල්ලා මං කියලා ඉන්නම් පොඩ්ඩක්. ඉතින් ඉස්සෙල්ලා ඔයා අපේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එකෙන් ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන ඔයාලා ඇප් එකට මෙන්න මේ විදිහට ලොග් වෙන්න. ඉතින් ඔයාලා ලොගින් වෙද්දි පොඩි ඉන්ටර්ෆේස් එකක් එයි. ඒවා පැත්තට පැත්තට යවන්න. ඉතින් යාළුවනේ ඔයාලට පුළුවන් අපේ අලුත්ම සයිට් එක try කරන්න. ඉතින් මේකෙදි අපි දෙන්නේ ඔයාලට රෙඩ් පැකට්ස් කෝඩ්ස්. හරිද? ඉතින් රෙඩ් පැකට්ස් කෝඩ්ස් දවසට 5ක් 10ක් අතර ප්‍රමාණයක් අපි මේකේ ඩේලි අප්ඩේට් කරනවා. හරි, ඩේලි අප්ඩේට් කරනවා. ඔයාලට පුළුවන් රෙඩ් පැකට්ස් කෝඩ් මේ හරහා ලබා ගන්න. ඉතින් ඔයාලට තියෙන මෙතන ක්ලේම් now කියන එක එකපාරට ටච් කරන්න. ඉතින් එතකොට ආයේ ඔයාලා ඇඩ් එකට වගේ ලෝඩ් වෙනවා. ඊට පස්සේ ආයෙත් ක්ලේම් now කියන එක ඇඩ් කරන්න. ඊට පස්සේ ඔයාලා Binance එකෙන් ඕපන් වෙයි. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙතන තියෙන කෝඩ් එක කොපි කරගෙන ගිහිල්ලා Binance එකේ රිවර්ඩ් හබ් එකට ගිහිල්ලා හරි ඔයාලට පුළුවන් සර්ච් කරගෙන හරි ඔයාලගේ රිවර්ඩ් එක ගන්න. ඊට අමතරව ඔයාලට පුළුවන් ක්ලේම් මනද කියලා කියලා ඔයාලගේ ඊළඟ කෝඩ් එක ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේකේ ගිව් අවේ එක වගේක් යනවා. ඉතින් මේකේ ප්‍රොමෝ කෝඩ් එකේ සීඩ් එකක් යනවා. ඉතින් ඔයාලට පුළුවන් අපේ Telegram channel එකට ජොයින් වෙන්න. ඒ හර ඒක අපි ඒ හර කතා කරනවා. ඉතින් අනිවාර්යෙන් මේකට ජොයින් වෙන්න. ඉතින් ඩේලි ඔයාලා වැඩ ටික කරගෙන යන්න. ඊට පස්සේ ඔයාලගේ Google account එකක් දීලා මේකට sign up වෙන්න පුළුවන් ලේසියෙන්ම. ඉතින් ඔයාලගේ Google account එකක් දීලා මේකට sign up වෙන්න. ඉතින් sign up වුණාන් පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමා බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලගේ බැලන්ස් එක 100ක් ඇත්තේ කොයින්. ඉතින් මං කියලා දෙන්නම් කොහොමද මේ වගේ කොයින් එකතු කරන්නේ කියලා. ඉතින් වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න මං කියලා දෙන්නම් දවසට අඩුම කොයින් 5000ක්වත් හොයන්නේ කොහොමද කියලා. ඉතින් මං මේක try කරෙත් ඊයේ රෑ ඇත්තටම. ඉතින් ඒ ටිකට තමයි මං මේ ටික හොයාගෙන තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා නිව් යූසර් කෙනෙක් නම් මෙන්න මෙතන තියෙනවා scratch it කියලා එකක්. අන්න එතනට එකපාරක් යන්න. හරිද? මෙන්න මේ විදිහට scratch it කියලා යන්න. ඊට පස්සේ මට නම් හම්බුනේ guys, ඔයාලට පේනවා ඇති රිවර්ඩ් එක 399ක රිවර්ඩ් එකක් තමයි හම්බෙලා තියෙන්නේ. හරිද? මෙන්න මේ විදිහට 399ක රිවර්ඩ් එකක් තමයි හම්බෙලා තියෙන්නේ. නමුත් ඔයාගේ ලකි එක චාන්ස් එක අනුව ඔයාට මේ හම්බෙන කොයින් ප්‍රමාණය වැඩි වෙන්න හෝ අඩු වෙන්න පුළුවන්. ඉතින් බොහෝ දුරට ඔයාට මේ මීට වඩා වැඩි ප්‍රමාණයක් හම්බෙන්න පුළුවන්. ඉතින් 399ක් හම්බ වුණා. ඊට පස්සේ guys මේ අසූපහයි පන්සිය අනූ ආපු හැටිත් මං දැන් කියන්නම්. ඉතින් ඔයාලට පුළුවන් ආයෙත් මේ විදිහට හෝම් ටැබ් එකට එන්න. ඉතින් මේක ප්‍රධාන වශයෙන් ඔයාලට කොයින් earn කරගන්න පුළුවන් මෙන්න මේ play now කියන ඔප්ෂන් එක හරහා. ඉතින් play now කියන ඔප්ෂන් එකට ගියන්න ඔයාලා මේ විදිහට එකපාරක් ටච් කරන්න. ඉතින් ටච් කරාන් පස්සේ මෙන්න මේ විදිහට ලෝඩ් වෙනවා guys. හරිද? ඊට පස්සේ මෙන්න මෙතන මේ ඔයාලට එයි ඔයාලගේ ඇප් එකට පර්මිෂන් ඉල්ලලා. ඉතින් ඔයාලගේ ඇප් එකට පර්මිෂන් ඔන් කරගන්න. ඉතින් ගයිස් ඔයාලව මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ගෙනියයි. ඊට පස්සේ ඔයාලා allow permission කියලා ටික් එක දාගන්න. ඉතින් ඔයාලා දන්න ඇති මේ වගේ ඇප් වලින් මුදල් earn කරද්දි, පර්මිෂන් ඉල්ලනවා. ඉතින් ඒක තමයි මෙතනින් කරන්නේ. හරිද? ඉතින් මම මේ විදිහට පර්මිෂන් දීලා තියෙන නිසා, මට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි වැටිලා තියෙන්නේ. ඉතින් ඔයාලට මීට වඩා වැඩි ප්‍රමාණයකින්, ඇවිල්ලා ඇති ගේම්. හරිද? ඉතින් මේකේ ලේසි ඔයාලට මුදල් earn කරගන්න. ඉතින් මම මෙතන යනවා මගේ ඇක්ටිව් වලට. ඉතින් මම මේ වෙලාවේ ප්ලේ කරන ඒවා පෙන්වන්න ඔයාලට. ඉතින්, මම මේ වෙලාවේ alibaba dot com කියන මේ ඇප් එකේ වැඩ කරගෙන යනවා. ඉතින්, වැඩ කරගෙන යනවා කියන්නේ ඉතින්, ඔයාලට මිනිත්තුවකට කොයින් 100 පන්නලා හම්බ වෙනවා. ඉතින්, මේ One Credit Online Loan Sri Lanka කියන එකෙන් මට හම්බුනේ මිනිත්තුවකට කොයින් 20ක් වගේ. හරිද? ඊට පස්සේ මිනිත්තුවෙන් මිනිත්තුවට, හම්බෙන කොයින් ප්‍රමාණය වැඩි වෙනවා. ඒක ඉතින් පොඩි සිස්ටම් එකක් යනවා. හරි. ඉතින් alibaba dot com එකේ පළවෙනියට මම කොයින් 100 124 මට 168ක් දක්වා හම්බුණා. ඉතින්, මම ඒ විදිහට මේක ප්ලේ කරගෙන යනවා. ප්ලේ නව් කියන්නේ ඔයාලට එතන ගිහින් ඉන්න තියෙන්නේ. ඉතින් ඔයාලා කිසිම බඩුවක් මිලදී ගන්නවත් මොනවත් එහෙම ඕනේ නෑ. ඔයාලට තියෙන්නේ, මේ ඇප් එකට ගිහිල්ලා පොඩ්ඩක් මිනිත්තුවක් දෙකක් තුනක් ඉන්න. ඉතින් හරිද? ඒ විදිහට තමයි, කරගන්න තියෙන්නේ. ඉතින් මේ ඇප් වුණත්, MB දහස් ගණන් එහෙම නෑ. හරිද? MB 20ක් 30ක් වගේ තමයි උපරිම ඕනනම් වෙන්නේ. හරිද? ඒ විදිහට තමයි තියෙන්නේ. හරිද? ඔයාලා මෙතන ඔයාලගේ මෙහෙම ඇප්ස් කියලා ඇති. ඔයාලට පුළුවන් Play Now කියලා ඔබගෙන, Play Store එකෙන්, ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ප්ලේ කරගෙන යන්න. හරිද? ඔයාලට එතනදී රිවර්ඩ් එකක් ගන්න පුළුවන්. ඉතින් මගේ 3621ක් මේ වෙද්දි බැලන්ස් එක තියෙනවා. හරිද? ඉතින්, ඊට පස්සේ, මං ඔයාලට කිව්වා, හරිද? ඊට අමතරව මට කියන්න අමතක වුණා ගයිස්, ඔයාලා දැන් ඇප් එකක් ඩවුන්ලෝඩ් කරා කියන්නකෝ. මේ ස්ක්‍රැච් it කියන තැනට ගිහිල්ලා මං අර කලින්, One Credit Loan කියන ඇප් එකට මෙන්න මේ වගේ MB, coin සංඛ්‍යාවක් හම්බුණා. Alibaba කියන එකට ඔයාලට පේනවා ඇති මට අර, සයින් අප් උනේ හම්බුනේ රිවර්ඩ් එකට වඩා, මේකේ රිවර්ඩ් එක 590ක්. හරි. ඉතින්, මං ඔයාලට විඩ්‍රෝ ඔප්ෂන් ගැනත් කියන්නම්. ඊට කලින් මං ඔයාලට කියලා ඉන්න පොඩ්ඩක් මේ ඉන්වයිට් ගැන. ඉතින්, ඉන්වයිට් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ යාළුවෝ අතර මේ ඇප් එක ෂෙයා කරන්න. ඉතින්, ඔයාලට පුළුවන්, ඔයාලගේ යාළුවෝ අතර ඔයාලට පේනවා ඇති උඩ ලින්ක් එකක් තියෙනවා. ඒ ලින්ක් එක ඔයාලගේ යාළුවෝ අතර ෂෙයා කරන්න. ඉතින් Binance account එකක් තියෙන යාළුවෝ අතර මේක ඔයාලට ෂෙයා කරගන්න පුළුවන්. ඉතින් ඒ යාළුවා earning එකක් ගත්තොත්, ඒ කියන්නේ විඩ්‍රෝ එකක් ගත්තොත් ඔයාලට කොයින් 1000ක් හම්බ වෙනවා. හරිද? කොයින් 1000ක්. හරිද? මං කියන්නම් කොයින් 1000ක් කියන්නේ කොච්චරද කියලා ඊළඟට. ඉතින් ඊට අමතරව ඔයාලගේ, earn කරන ගානේ සියයට දහයක් ඔයාලට කමිෂන් එකක් හම්බ වෙනවා. හරිද? ඉතින් ඔයාලට පේනවා ඇති මගේ රෙෆරල් හිස්ටරි එකට ගියාම, දැන් මං රෙෆරල්, ටිකක් හොයාගෙන තියෙනවා. ඉතින් මේ විදිහට රෙෆරල් 4ක් විතර තියෙනවා. ඉතින්, තාම ඉතින් එයාලා earn එකක් අරන් නෑ. ඉතින්, එයාලා earn එකක් අරගෙන විඩ්‍රෝ කරාන් පස්සේ මට යම්කිසි රිවර්ඩ් එකක් හම්බ වෙනවා. හරිද? ඊට පස්සේ ඔයාලට පුළුවන්, විඩ්‍රෝ ඔප්ෂන් එකට යන්න රීඩීම් කියලා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති USDT, Bitcoin, Ethereum, Binance Coin වගේ තියෙනවා. හරි. ඊට පස්සේ USDT කියලා ටික් කරාම ඔයාලට පේනවා ඇති මට මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ආවා. හරිද? ඉතින්, මේ වෙලාවේ මට අවైలබල්, මෙන්න මේ ගාන විඩ්‍රෝ කරගත්ත හැකි 2900. ඉතින්, 2900 යන එක පාර ටච් කරනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ Binance එකේ ඊමේල් එක මෙතනට එන්ටර් කරගන්න. ඉතින්, මම මේ වෙලාවේ විඩ්‍රෝ එකක් ගන්න යන්නේ නෑ යාළුවනේ. මම විඩ්‍රෝ එකක්, දාලා තියෙන්නේ. ඒ කියන්නේ කොයින් 500න් ඔයාලට මිනිමම් මේකේ විඩ්‍රෝ එක ගත්ත හැකි. ඒ ඔයාලගේ පළවෙනි විඩ්‍රෝ එක, කොයින් 500න් ගත්ත හැකි. ඉතින් මං ඒක තමයි මෙතනදී, දාලා තියෙන්නේ. ඉතින් ඒක මේ වෙද්දි, ප්‍රොසෙසින් තමයි වැටලා තියෙන්නේ. ඉතින් අද තමයි දැම්මේ. ඉතින් මෙයාලා කියන විදියට පැය 48ක් ඇතුළට මට මේක ට්‍රාන්ස්ෆර් වෙනවා. ඉතින් මේක, ඇත්ත ඇප් එකක්. ඉතින් මං දැක්කා යාළුවෝ හිටන් මේක දාලා තියෙනවා පෝස්ට්. මෙයාලා මෙහෙම earn කරා මෙහෙම කියලා ස්ක්‍රීන්ෂොට් එක දාලා තිබ්බා. ඉතින්, මුලින්ම කියන්න ඕන මේක සියයට සියයක් වෙරිෆයි. ඔයාලට පුළුවන් Play Store එකේ තුනත් හොඳ රිවිව්ස් බලා ගන්න මේකේ. ඉතින්, ඒ විදිය තමයි වෙන්නේ. පැය 48ක් ඇතුළත ඔයාලට විඩ්‍රෝ ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මිනිමම් කොයින් 500යි ඕන වෙන්නේ. ඉතින් ඔයාලට පුංචි මේ MB 16යි මේ ඇප් එක. ඔයාලට පුළුවන් Play Store එකේ ඉන්ස්ටෝල් කරලා, වැඩ ටික හිමීට කරන් යන්න. ඉතින් ඔයා හිතන්න දවසට කොයින් 2000ක් හොයනවා. ඉතින් මම මේ ඊයේ ටිකට හොයපු ටික තමයි මේ ඔයාලට පෙන්නුවේ. මං අලිබාබා එකේ 1700 ගානක් ඔය තිබ්බනේ. ඉතින් 1700 ගානම, ඊයේ හොයපු ඒවා. හරි. මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්, 1742. හරි. ඊට අමතරව මේ ස්ක්‍රැච් it කියන එකෙන් මෙච්චර ගාණක් හොයලා තියෙනවා. හරි. ලේසි. ඔයාලට රෙජිස්ටර් වෙන්න කොයින් 100ක් හම්බ වෙනවා. ඊට අමතරව අර ස්ක්‍රැච් it කියන එකෙන් කොයින් යම් කිසි ප්‍රමාණයක් හම්බ වෙනවා. හරිද? ඉතින් ඔයාට ලේසියෙන් earn කරගන්න පුළුවන් මේකේ. ඉතින් ඔයා දැනටමත් try කරේ නැත්නම් අනිවාර්යෙන් try කරන්න. මොකද ඔයාලා try කරේ නැත්නම් ඔයාලට කිසි දෙයක් ගන්න බෑ. ඉතින් ඔයාලට මතක ඇති HiFami. ඉතින් HiFami වගේ ඇප් එකක් තමයි මේකත්. හරිද? මං HiFami එකේ මං මතක විදියට ඩොලර්ස් 10කට ආසන්න මුදලක් ගත්තා. ඉතින් මේකෙත් මං ටාගට් කරන් ඉන්නේ කොහොම හරි යම් කිසි මුදලක් ගන්න යන්න. ඉතින් අනිවාර්යෙන් ඔයාලා try කරන්න සහ ඔයාලගේ යාළුවෝ අතරේ මේ වීඩියෝ එක ෂෙයා කරගන්න. ඉතින් ඊට අමතරව ඔයාලගේ රෙෆරල් ලින්ක් එකත් ෂෙයා කරන්න. ඉතින් ඔයාලට එතනිනුත් earn එකක් ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලා මිනිමම් විඩ්‍රෝ එක අනිවාර්යෙන් ගන්න. ඉතින් 0.7 0.5ක් වගේ, ඒ කියන්නේ කොයින් 500. ඉතින් කොයින් 500 ඔයාලට රෙජිස්ටර් වුණ ගමන් සමහරට ඒ ගාන හම්බෙනවා. ඉතින් ඔයාලට පුළුවන් එතනදී විඩ්‍රෝ එකක් දාගන්න. හරිද? ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. ඊට අමතරව අපේ SDS Facet site එක තියෙන ඉතින් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එක වගේ දාලා තියන්න. ඉතින් ඔයාලට පුළුවන් ෆ්‍රී රෙඩ් පැකට්ස් කෝඩ් ලබා ගන්න. ඉතින් ඒ ගැන මං ඉස්සරහදී තවත් පොඩි ගිව් එකක් යනවා. ඒකට එකතු වෙන්න පුළුවන් ඔයාලට. ඉතින් යූසර්ස්ලා 5 දෙනෙක් වගේ යම්කිසි ඩොලර්ස් ප්‍රමාණයක් දෙනවා. ඉතින් ඔයාලට පුළුවන් අපේ වෙබ්සයිට් එක හරහා ඒක දැනගන්න, ටෙලිග්‍රෑම් චැනල් එක හරහා දැනගන්න. ඉතින් ඒ ටික තමයි අද වීඩියෝ එකේ කියන්න තියෙන්නේ. ඉතින් අදට ගිහින් එහෙනම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.